මොනවද කියන්නේ? හරි. හරි. එතකොට දැන් බලන් ඉන්න බබාලාට අපි මොනවද කියන්නේ පුතේ? අපි අහන්න ඕනේ බණ්ඩි ඉන්නකොට කොහොමද අහන්නේ පුතේ? අපි මුලින්ම මේ ආන්ටිලාගෙන් අහමු නේද? බබා බඩේ ඉන්නකොට ඔයාටත් මොන හරි කන්න බැරි වුණාද? එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මොන හරි කන්න අමතක වුණාද? මොනවද එහෙනම් අපි කරන්න ඕනේ? අම්මිට අමතක වුණා මොනවද කන්න පුතේ? අම්මිට අමතක වුණා චෙරි කන්න. එතකොට දැන් අපි කොහොමද චෙරි කන්නේ? කොහොමද චෙරි කන්නේ පුතේ? මෙහෙම චෙරි ගෙඩියක් ගන්න. හරිද? මෙහෙම චෙරි ගෙඩියක් ගන්න. ඊට පස්සේ කියන්න අම්මිට කන්න කියලා. අම්මි කනවා දැන්. හරිද? අම්මි කනවා. කාලා කාලා කාලා. මෙහෙම අයින් කළා. ඊට පස්සේ මෙහෙම කරලා ගාලා කනට පිඹින්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තේ කනට මෙහෙම කරලා ගාලා පිඹින්න ඕනේ. හරිද? ඔන්න දැන් අපි චෙලි කෑවා. අපිට චෙලි කන්න අමතක වුණේ ඇයි? අම්මිට චෙලි ෆෘට් එක අමතක වෙලා නේද පුතේ? හරි. Thank you එහෙනම්. Bye bye.